හරි මේ දවස්වල දැන් රිවිෂන් එකට අපි ආවන් පස්සේ ආගන්න මේ දවස්වල ඔයාලගේ තියෙන හැම දෙයක්ම කැප කරන්න ඕනේ. හරි ලෝකේ වැඩිපුරම දිනපු මිනිස්සු පුතේ ගොඩාක් දේවල් කැප කරලා දිනපු මිනිස්සු ඉන්නේ. හරි සමහර වෙලාවට සතුට කැප කරපු අය ඉන්නේ. සමහර වෙලාවට තමන්ගේ නිදහස කැප කරලා තමයි දිනලා තියෙන ජීවිතේ. හරි සමහර වෙලාවට පුතේ තමන්ගේ ආදරය කැප කරලා තමයි ජීවිතේ දිනලා තියෙන්නේ. හරි අමු කට්ටක් කාලා තමයි දරුවෝ ගොඩාක් එවුන් ජීවිතේ දිනා ගන්න. ඒක නිසා ඔබට මේක කැප නොකර කවදාවත් අණුවින් උඩ එකට එන්න බෑ. හරි මගේ විෂය විතරක් නෙමෙයි සිංහල විෂය විතරක් නෙමෙයි. ඔයාලට විෂයන් 3ක් තියෙනවා. හරි ඒ විෂයන් 3 හරියට මොනවා ලිපක ලිප් ගල් 3ක් වගේ. එකක් හරි අරහෙට මෙහෙට වුණොත් පුතේ කඩාගෙන වැටෙනවා. තේරෙන බැලන්ස් නැති වෙනවනේ. එතකොට හැම විෂයකටම එක හා සමානව ලකුණු තියෙන්න ඕනේ. තේරෙනවද? ඒ ලකුණ අත්‍යවශ්‍යයි දරුවෝ. හරි සමහර ගුරුවරු කියනවා ඉසඩ් එක මගේ විෂයට වැඩි, මගේ විෂයට වැඩි. අද වෙනකම් මට එන අවුලක් වෙලා තියෙන්නේ ඕක. හරි දැන් මම පාසලක උගන්වන ගුරුවරයෙක්. හරි අපේ පාසලේ කොතනකවත් නෑ මේවා ඉසඩ් වැඩි විෂයන් කියලා කොහේවත් අපිට කියලා නෑ. හරිලා සමහර ගුරු කියන BC උගන්වන ගුරුවරයා කියනවා මගේ විෂයේ ඉසඩ් එක වැඩි කියලා. මීඩියා උගන්වන ගුරුවරයා කියනවා නෑ මගේ විෂයේ ඉසඩ් එක වැඩි කියලා. ලොජික් උගන්වන ගුරුවරයා කියනවා එයාගේ විෂයේ ඉසඩ් එක වැඩි කියලා. ඉකෝන් උගන්වන එක ඒකගේ විෂයේ මොනවාද ඉසඩ් එක වැඩි කියනවා. සිංහල උගන්වන එක උගේ විෂයේ මොනවාද ඉසඩ් එක වැඩි කියනවා. ඇත්තටම පුතේ මේ කොහෙවත් එහෙම කතන්දරයක් නෙයි. තේරෙනවද? ඒක අර ලියන ප්‍රමාණය අනුව අවුරුද්දෙන් අවුරුද්ද විෂයකට ඉහළ අගයක් දෙනවා. ලියන ප්‍රමාණය අඩු වෙද්දී ඉහළ අගයක් වැඩි වෙනවා. තේරෙනවද? නැතුව දරුවෝ දැන් අපි මෙහෙම හිතනවානේ. දැන් ඔන්න එක ළමයෙක් A3ක් ගන්න. ඔන්න සරල උදාහරණයක් නෙමෙයි ගන්නෙ. හරි මෙයා ගන්නේ A3ම 75 A3ක්. ඔන්න 75 A3ක් මේ ළමයා ගන්නවා. හරිනේ. මම මේ සරල ඔයාලට මේ කියා දෙන්න. හරි ඔය Z එක ගැන කියන කතන්දරත් එක්ක. හරි තව ළමයෙක් ගන්නවා මෙහෙම. හරි A එකයි B එකයි C එකයි. හැබැයි යාගේ A එක තියෙනවා 98ක එකක්. හරි එයා B එක ගන්නවා දරුවෝ උපරිමයට ගිහිල්ලා 74 B එකක් ගන්නවා. එයා C එක ගන්නවා C එක උපරිමයට ගිහිල්ලා එයා ගන්නවා කීයද? එයා ගන්නවා 64ක C එකක් ගන්නවා. හරිද? දැන් මේ තුන් දෙනා එකතු කරන්නකෝ. 5යි 5යි 10යි 15න් 5 දැම්ම එකක් ඉතුරුයි. 4ක් 3 කීය දරුවෝ? 21යි 1යි 22යි. එයාගේ මුළු ලකුණු 225යි. දැන් මෙයාගේ මුළු ලකුණු අපි එකතු කරමුකෝ. හරි 8යි 4යි 12යි 12යි 4යි 16න් 6 දැම්ම එකක් ඉතුරුයි. හරිනේ. මෙයාට ඒක එකතු වුණාම 10යි. 10යි 7යි 17යි 17යි 3යි 6යි 17යි 23යි. හරි. ඔන්න එකතු කළා. දැන් මට කියන්න මොකಾದ කැම්පස් යන්න ඕනි මේ දෙන්නගේ? A3 තියෙන එකාද කැම්පස් යන්න ඕනි? A B C තියෙන එකාද යන්න ඕනි? ඒකයි B එකයි C එකයි තියෙන එකාද? කවුද යන්න ඕනි? දරුවෝ? මෙයා තමයි විශ්වවිද්‍යාලයට ආයිත්තේ. එයාගේ තමයි වැඩි ලකුණු තියෙන්නේ. දැන් මෙහෙම රිසල්ට් එකක් එනවා. දැන් මෙහෙම හිතමුකෝ. මේකා කරනවා සිංහල. හරි මෙතන දේශපාලන විද්‍යාව. හරි මෙතන භූගෝල විද්‍යාව කියලා. හරි මෙතන මේකා කරනවා සිංහල. හරිද? මෙතන කරනවා දේශපාලන විද්‍යාව. හරි මෙතන මූ කරනවා කියමුකෝ අපි මීඩියා. දැන් මීඩියා ගුරුවරයා කියනවා හරි අන්න මීඩියා කළා. හරි 100 එකක් වුණත් ඉසඩ් එක ඉන්න උඩට ඇවිල්ලා. ඒකයි ආ විශ්වවිද්‍යාලය යන්නේ කියලා. මොන කෙපරද පුතේ. තේරෙනවද? ඇත්ත කතාව ඕක. හරි ටෝටල් ලකුණ අරගෙන තමයි ඉසඩ් එක හදාගන්නේ යාලා. තේරෙනවද? ඒක ඇවිල්ලා සමාජයේ අන්දන විදිය. සමාජයේ අන්දන විදිය නෑ පුතේ කරන විෂය හරියට කරපල්ලා.
කරලා ඒ 3ක් ගනිලා 85න්වත් උඩ. තේරෙනවද? ඒ කියන්නේ මේක දැක්කහම අපිට තේරෙනවා කවුද විශ්වවිද්‍යාලය යන්නේ. මෙයාගේ රිසල්ට් ABC තිබුණාට අපිට හිතෙනවා එයාගේ රිසල්ට් අඩුයි කියලා. නෑ පුතේ එයාගේ රිසල්ට් අර ගහන්න පුළුවන් විෂයන් වල උඩටම ගිහිල්ලා යනවා. හරි මෙයා ඉන්නේ එක සමානව. ඒ වුණාම එයාට නෙමෙයි යන්න අවස්ථාව ඉන්නේ මෙයාට. හරි ඕම් ඔය කතන්දරේ තමයි බොරුවට ඉසඩ් කියලා පුතේ ඉසඩ් එක මගේ විෂය වැඩි මගේ විෂය වැඩි කියලා ඔය කතන්දරේ තමයි සමාජයට උලුප්පන්න යන්නේ. ඇත්ත කතාව මේක. තේරෙනවද? අඩුම ගානේ පුතේ ඒ ලෙවල් වල නම් ඔබට ඒකක් එන්න තියෙන එකම රහස තමයි දරුවෝ පේපරයක් හැම පේපරයකටම උත්තර ලියන්න. හරි ඒක අපිට ඕන තරම් තියෙනවා පළාත් පේපර්. තේරෙනවද? පළාත් පේපර් නම් බය නැතුව සම්පූර්ණ පේපරේ ලියන්න විභාගයට කලින් අඩුම ගානේ පේපර් 50ක්වත් ලියන්න ඕනේ එක විෂයකින්. හරි ඔයාලා හුසේන් බෝල් ගැන අහලා තියෙනවනේ. අහලා තියෙනවනේ. මොනවද එයා කළේ පුතේ? දිව්වා. හරි ආගන්න. මෙයා පොඩි කාලේ ක්‍රිකට් ගහලා තියෙනවා. හරි පස්සේ මෙයා ඔය ක්‍රිකට් ගහද්දී මෙයා බෝලය හැඳින්න දුවන වේගය දැකලා හරි එතන හිටිය පුහුණුකරු කියනවා පුතේ ඔයා ක්‍රිකට් ගහනවට වැඩිය ඔයාට හොඳයි දුවන එකට කියලා. හරි මල්ල ක්‍රීඩා වලට යමු වෙන්න කියලා. එයා කැමැත්තෙන් යමු වෙලා නැහැ. පස්සේ අවුරුදු 12 ඉඳලා පුතේ මෙයා අවුරුදු ගණනාවක් දුවන්න ට්‍රේනින් වෙනවා. හරි අවසානයේ ඔලිම්පික් වල පුතේ තප්පර 9ට මෙහායින් දුවනවා පුතේ. ඒ තප්පර 9 දුවන්න පුතේ අවුරුදු ගණනාවක් එයා මොනවද කළේ? මහන්සි වුණා. තේනාද? ඔයාලා ලියන අවසාන පේපරේ ලියන්න නම් පුතේ අඩුම ගානේ පේපර් 50ක් 60ක්වත් කලින් ලියලා තියෙන්න ඕන. හරි ලියලා තමයි අවසානයකට යන්නේ. එතකොට කොහෙවත් අඩුපාඩු තියෙන්න බෑ. අවසානික ඔයාලට nothing එතකොට. තේනවද? ගේමක් නැති වෙනවා. හැබැයි සමහර ළමයි පුතේ හරි අවසානිකයි පළවෙනි එකයි ලියන්න යන්නේ උසස් පෙළ විභාගයට. එහෙම වෙන්න එපා. සමහර ගුරුවරු ඉන්නවා කොහමද? තමන් උගන්වන කොටසින් පේපරේ හදනවා ළමයිට දෙනවා. හරි ළමයාත් ලකුණු ගන්නවා ගුරුවරයා සතුට වෙනවා ළමයාත් සතුට වෙනවා. හැබැයි ඒ ලෙවල් විභාගෙට ගියාම එහෙම බෑ. හරි පේපරයක් අහන ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයට අනුගතව ඕනම පේපරයක් ලියන්න පුළුවන් වෙන්න ඕන. මේ පන්තියේ මං හදන පේපර් එකක්වත් මං දෙන්නේ නැහැ. මං එකක්වත් හදන්නෙත් නැහැ. තේරුණාද? සර් දෙන්නේ ඔය හැම ඉස්කෝලේකම දීලා තියෙන පේපර්ස්. හරි පළාත් පේපර්ස්. ඔය ඔක්කොම තමයි ගන්නේ පාස් පේපර් ගන්න අනිත් පේපර්ස් ඔක්කොම දෙනවා. හරි ඒක අඩු වැඩිද සර් බලන්නේ දෙනවා. ඒක අමාරුද ලේසිද මම බලන්නේ නෑ. ඔබට ඕන එකක් ලියන්න පුළුවන් වෙන්න ඕන. තේරුණාද? අවසාන පේපරේට ඉන්පස්සේ ලියන එක මහ ලොකු දෙයක් නෙමෙයි. බය වෙන්නත් එපා අවසානයේ එන ටිකක් කියනවා. මොකද මේ පාර කියපු ටික එහෙම් පිටින්ම තිබුණා. අවුරුදු ගානාවක් දෙන දේ එහෙම්මම එනවා. මොකද මං ඉන්නේ මාකින් එක්ක පේපර්ස් එක්ක. ඒතකොට මට තේරෙනවා උගන්නද්දි කොතනද දෙන්න ඕනි ඊළඟට කියලා. ජීවිතේ මාර හොඳට තේරුම් අරන් ඉන්නේ නපුරු කාසි හිත පාරේ මර්සි ලෝකේ ජීවත් වෙන්නේ අවංක කමට මිනිස්සු හොරෙන් හිනා වෙන්නේ නියතම